මේක එක්තරා අභිරහස් සහ අපරාධ පරීක්ෂණ කියන විෂය පතයට අදාළ කතාවක්. මීට දශක ගණනාවකට කලින් ඇමරිකාවම හොල්ලපු මේ සිද්ධිය හැඳින්වෙන්නේ කාමරාංක 1046 අභිරහස කියලයි. ඇමරිකාවේ මිසූරි ප්‍රාන්තයේ කැන්සාස් නුවර තියෙන ප්‍රෙසිඩන්ස් හෝටලේ එක්තරා තරුණයෙක් මිය ගිහිල්ලා ඉන්නවා. ඒ මීට වසර 90කට විතර කලින් මේක මිනිමැරුමක්. හෝටලයක් ඇතුලේ මිනිමැරුමක් සිද්ධ වුණාම සාමාන්‍යයෙන් අපිට මිනිමරුව කෙසේ වෙතත් මියගිය පුද්ගලයා සම්බන්ධයෙන් තොරතුරු ඉතා ඉක්මනින් දැනගන්න ලැබෙනවා. ඒත් වැඩේ කියන්නේ මේ කතාවේදී ඒක වෙනස්. ඒ වගේම මේ සිද්ධියේ සංකීර්ණත්වය වගේම අපූර්වත්වය වැඩි වෙන්න ගත්තේ මේ මිනිමරුවන් කවුද කියලා හොයන් යන්න පටන් ගත්තට පස්සේ. කොටින්ම කිව්වොත් අද වෙනතුරුත් මේ කියන මිනිමැරුම සම්බන්ධයෙන් තියෙන නූල් බෝලේ තාමත් ලියා ගන්න බැරි වෙලා තියෙනවා. බලන්න මේ වීඩියෝ එක අවසන් වෙද්දී ඔයාටවත් පුළුවන්ද කියලා මේ අභිරහස විසඳන්න. මේ මහා අභිරහසට අඩිතාලම් වැටෙන්නේ මෙන්න මේ විදියටයි. 1935 වසරේ ජනවාරි 2 වෙනිදා. ඒ කියන්නේ ඒ අවුරුද්දේ උදාවත් එක්කම. අපි අර කලින් කියපු ඇමරිකාවේ මිසූරි ප්‍රාන්තයේ කැන්සාස් සිටි එකේ තියෙන ප්‍රෙසිඩන්ට්ස් හෝටලයට එක්තරා තරුණයෙක් එනවා. ඔහු තමන්ව හඳුන්වලා දෙන්නේ රෝලන් ටී ඕවන් ලෙසයි. වැඩේ කියන්නේ ඔහු හෝටලයට ඇවිල්ලා කාමරයක් ඉල්ලද්දි හරි අපූර්ව ඉල්ලීමක් කරනවා. ඔහු හෝටලේ කාර්ය මණ්ඩලයට මෙන්න මේ විදියට කියනවා. මම කැමති ටිකක් නිස්කලංකව ඉන්න. ඒ නිසා මට පාර පැත්තට නැති ටිකක් නිස්කලංක පරිසරයක් පේන තැනකින් කාමරයක් දෙන්න. මේක ඒ තරම් අසාමාන්‍ය ඉල්ලීමක් නොවන නිසා හෝටල් කාර්ය මණ්ඩලය ඔහුට ඒ වගේ කාමරයක් දෙන්න තීරණය කරනවා. ඔවුන් ඔහුට ලබා දෙන්නේ අපි මේ කතා කරන කාමරාංක 1046 යතුරු. මේ කාමරේ ජනෙල් මුහුණලා තියෙන්නේ ඔහු ඉල්ලපු විදියටම පාර පැත්තට නෙවෙයි හෝටලේ උද්‍යානයේ පැත්තට වෙන්න. හැබැයි බැලූ බැල්මට මේ තරුණයාගේ කිසියම් අසාමාන්‍යතාවයක් තිබ්බා. ඒ තමයි සාමාන්‍යයෙන් අපි හෝටලයකට හරි ගෙස්ට් එකකට හරි යද්දී මොනවාම හරි බෑග් ටිකක් තියෙනවනේ. අඩුම තරමේ එක බෑග් එකක්වත්. නමුත් මේ තරුණයා ගාව එහෙම කිසිදු බෑගයක් තිබ්බේ නැහැ. ඔහු අරගෙන ඇවිල්ලා තිබ්බේ දත්බුරුසුවක්, දත් බෙහෙත් සහ පොඩි පනාවක් විතරයි. ඒකත් බෑග් එකකවත් මොකේවත් දාගෙන නෙවෙයි. ඔහුගේ කබායෙම රඳවාගෙන. ඔහුට මේ කාමරයට යන්න මඟ පෙන්වන්නෙක් ලෙස කටයුතු කරන්න සේවිකාවක් ඔහු සමග පිටත් වෙනවා. ඒ සේවිකාව ඔහුගේ කාමරය සකසන්න යද්දී ඕවන් හරි අසාමාන්‍ය ඉල්ලීමක් මේ සේවිකාවගෙන් කරනවා. ඒ තමයි ඕවන් මේ සේවිකාවට කියනවා තමන් කැමති ටිකක් අඳුරු පරිසරයක ඉන්න කියලා. අඳුරු පරිසරය සේවිකාව ටිකක් පුදුමයටපත් වෙනවා. නමුත් ඔහුගේ මේ ඉල්ලීම සිදු කරන්නට නොහැකි තරම් මට්ටමක තිබ්බේ නැති නිසා ඇය එච්චර ගණන් ගන්න නැතුව ඔහු කියූ පරිදිම ඔහුට අඳුරු පරිසරයක් මේ කාමරය ඇතුලේ සකසලා දෙනවා. ඇය මුලින්ම කරන්නේ ජනෙල් වලින් එන එළිය කැපී යන විදියට තිර රෙදි සකසනවා. ඊට පස්සේ කාමරයේ තියෙන මේස ලාම්පුවේ එළියත් ටිකක් අඩු කරනවා. හැබැයි මේ වෙලාවේ මේ සේවිකාවට දැනෙනවා ඕවන් ටිකක් තැති ගැනීමක ඉන්නවා කියලා. ඇය මේ විදිහට සියලු කටයුතු සකසලා දීලා කාමරෙන් පිටත් වෙන්න යද්දී ඕවන් නැවතත් ඉල්ලීමක් කරනවා. ඒ තමයි තව මොහොතකින් තමන් හමුවට කෙනෙක් එනවා. ඒ නිසා දොර අඩවල් කරලා යන්න. ඊට පස්සේ ඇය ඒ විදියටම දොර අඩවල් කරගෙන තමන්ගේ සාමාන්‍ය රාජකාරි වලට පිටත් වෙනවා. ඊට පසු දිනේ ඒ කියන්නේ 1935 ජනවාරි 3 වෙනිදා මේ සේවිකාවම එනවා ඕවන්ගේ මේ කාමරේ. එහෙම නැත්නම් අපි කියන කාමරාංක 1046 පිරිසිදු කිරීම කටයුතු වලට. ඕවන් මේ අවස්ථාවේ කාමරේ හිටියත් ඇය ඇතුළට ආවත් ඇය සමග කතා කරන්නට වැඩි උනන්දුවක් දක්වන්නේ නැහැ. මේ අතර එක්වරම කාමරේ දුරකථනය නාද වෙනවා. ඕවන් වහාම මේ දුරකථනය ආන්සර් කළා ඩොන් මට කන්න ඌමනාවක් නැහැ කියලා එකපාරට දුරකථනය විසන්ධි කරනවා. ඒ සිද්ධියෙත් හිතන්න තරම් අසාමාන්‍යතාවයක් නැති නිසා මේ සේවිකාව තමන්ගේ රාජකාරිය කරලා මේ කාමරෙන් පිටත් වෙලා යනවා. ඊට ටික වෙලාවකට පස්සේ මේ සේවිකාව නැවතත් කාමරාංක 1046ට එනවා ඕවන්ට නැවුම් තුවා ලබා දෙන්න. ඒත් මේ වෙද්දී කාමරේ අගුළු දාලා තියෙනවා. මේ සේවිකාවට ඇහෙනවා කාමරය ඇතුලෙන් පිරිමි කටහඬවල් දෙකක්. ඉන් එකක් ඕවන්ගේ කියලා නිශ්චිතව හඳුනා ගත්තත් අනෙක් හඬ ටිකක් ගැඹුරු ඒ වගේම ගොඩක් රළු හඬක්. මේ සේවිකාව කරන්නේ සාමාන්‍ය විදියට දොරට තට්ටු කරලා නැවුම් තුවා අවශ්‍යද කියලා අහනවා. හැබැයි ඒ වෙලාවේ ඊට පිළිතුරු දෙන්නේ ඕවන් නෙවෙයි. අර අපි කියපු ටිකක් රළු ගැඹුරු කටහඬක් තියෙන කෙනා. අපිට තුවා ඕනේ නැහැ කියලා ඔහු අර ගැඹුරු හඬින් රළු විදියට ඇයට කියාපානවා. ඊට පස්සේ ඇය එතනින් පිටත් වෙලා යනවා. මේ තමයි සේරම කන පිට ගැහෙන දවස. ඒ කියන්නේ 1935 ජනවාරි 4 වෙනිදා. මේක සිකුරාදා දවස.
සුපුරුදු පරිදි මේ සේවිකාව නැවතත් ඕවන්ගේ කාමරයට ගිහිල්ලා තට්ටු කරලා අවසර ඉල්ලනවා පිරිසිදු කිරීම කටයුතු වලට. නමුත් වැඩේ කියන්නේ කිහිප වතාවක් කතා කරත් ඕවන්ගෙන් පිළිතුරක් ලැබෙන්නේ නැති එක. කිහිප වාරයකට පස්සේ තවත් වාරයක් දෙකක් උත්සාහ කරලා කිසිදු ප්‍රතිචාරයක් ලැබෙන්නේ නැති තැන ඇය තීරණය කරනවා මේ ගැන හෝටලේ කළමනාකාරීත්වයට දැනුම් දෙන්න. මේ ගැන ඇය දැනුම් දුන්නාට පස්සේ හෝටල් කළමනාකාරීත්වය කරන්නේ ටික වෙලාවක් ඉඳලා කාමරේ දුරකථනයට ඇමතුමක් ගන්නවා. නමුත් වැඩේ කියන්නේ ඒ වෙද්දී මේ කාමරේ දුරකථනයේ රිසීවරය පසෙක තබලා තියෙනවා කියලා ඔවුන්ට නිරීක්ෂණය වෙනවා. මේ නිසා මේ ගැන හොයලා බලන්න තවත් සේවකයෙක් යවන්න ඔවුන් තීරණය කරනවා. ඒ වෙලාවේ මේ සේවකයා කියනවා හරි අමුතු කතාවක්. ඒ තමයි තමන් හෝටලේ එහා මෙහා යද්දී මේ කියන කාමරේ දුරකථන රිසීවරය එල්ලි තියෙන විදිහ. ඒ විතරක් නෙවෙයි මේ කාමරේ හිටපු පුද්ගලයා. එහෙම නැත්නම් අපි කතා කරන ඕවන් මේ වෙලාවේ හිටියේ නිරුවතින් කාමරේ ඇඳ උඩ දිගා වෙලා කියලා මොහු කියනවා. ඒ වෙලාව ඔහු කියනවා තමන් හිතුවේ ඕවන් බීමතින් තමයි මේ විදියට ඇඳ මත වැතිරිලා ඉන්නේ. ඒ නිසා ඔහු දුරකථන රිසීවරය හරි ගස්සලා ආවා කියලා. මේ අනුව නැවත වාරයක් ඕවන් හිටපු කාමරේ දුරකථන රිසීවරය පැත්තකට කරලා තිබ්බ නිසාත් ඒ වෙද්දී ඕවන් නිරුවතින් ඇඳ මත වැතිරිලා හිටිය නිසාත් මේ ගැන සැකහිතුණු කාර්ය මණ්ඩලය වහාම යනවා මේ අභිරහස් කාමරංක 1046 වෙතට. ඔවුන් කාමරය වෙත ගිහිල්ලා කිහිප විටක්ම ඉතා තදින් දොරට තට්ටු කරනවා. මේ විදිහට තට්ටු කර ඕවන් මේ දොර අරින්න කියලා කිව්වත් කිසිදු ප්‍රතිචාරයක් ඔවුන්ට ලැබෙන්නේ නැහැ. මේ සියල්ල අවසානයේ ඔවුන් තීරණය කරනවා අමතර යතුරක් පාවිච්චි කරලා මේ කාමරේ දොර ඇරගන්න. මේ වෙද්දි සාමාන්‍යයෙන් මධ්‍යහන 12ට විතර කිට්ටු කරලා තිබ්බේ. කාමරයට ඇතුළුණු ගමන් ඔවුන් දකින්නේ මහා භයානක දර්ශනයක්. මේ වෙද්දි කාමරය ඇතුලේ ඕවන් වැටිලා ඉන්නේ ඉතාම බරපතල තුවාල සහිතව. ඔහුගේ ශරීරයෙන් ඉතා විශාල වශයෙන් ලේ ගලා ගිහිල්ලා තිබ්බා. හැබැයි කාර්ය මණ්ඩලයට තේරෙනවා ඕවන් තාමත් පණ පිටින් කියලා. ඒ නිසා ඔවුන් වහා ක්‍රියාත්මක වෙන පරිදි මේ ස්ථානයට වෛද්‍යවරයෙක් කැඳවනවා. මෙහිදී හෙළිවෙන්නේ ඉතාමත් දරුණු වගේම හරිම අසාමාන්‍ය කරුණු රාශියක්. ඕවන්ගේ හිසට සහ පපුවට ඉතාමත් බරපතල විදිහට පිහියනුම් සිද්ධ වෙලා තිබ්බා. ඒ පිහිපාරවල් කීපයක්ම ඕවන්ගේ හිස් කබල පසාරු කරගෙන ගිහින් තිබ්බා. ඒ විතරක් නෙවෙයි ඕවන්ගේ පපුවට එල්ල වුණු පිහිපාරවල් වලින් ඔහුගේ පෙනහැල්ලක් දරුණු ලෙස තුවාල වෙලා තිබ්බා. ඔහු මේ විදියට වැතිර හිටියේ ඇත්තටම කාමරේ ඇඳ උඩ. වෛද්‍යවරයාගේ නිගමනය අනුව අර සේවකයා කාමරයට ඇවිල්ලා රිසීවරය හදන කොටත් ඕවන් ඉඳලා තියෙන්නේ මේ දරුණු පහර කෑමට ලක් වෙලා. එහෙනම් කොහොමද මේ සේවකයා මේ ගැන දැක්කේ නැත්තේ? ඕවන් ඒ වෙලාවේ නිරුවතින් ඇඳ මත වැටලා ඉන්න නිසා සේවකයා ඔහු ගැන ඒ තරම් අවධානයක් නොදුන් නිසා මේ කරුණ මගහැරුණාද? මේ පිහියනුම් කොච්චර බරපතලද කියනවා නම් කාමරේ සිවිලිමට පවා මේ රුධිර පැල්ලම් එක් වෙලා තිබුණා. ඒ වගේම ඕවන් මේ පහර කෑමට ලක් වෙලා මේ වෙද්දි පැය 6-7ක්ම ගිහිල්ලා කියලා වෛද්‍යවරයාගේ නිරීක්ෂණය වුණා. කාමරේ හිටපු ඕවන්ව මේ තරම් කුරිරු විදිහට ඝාතනය කළේ කවුද? පාන්දර වෙද්දිත් ඔහු තුවාල ලබා සිටියා නම් දොරට අගුළු දාලා ගියේ කවුද? ඒ කාමරයේ දොරට අගුළු දාලා ගිය පුද්ගලයා හෝටල් කාර්ය මණ්ඩලයේ කිසිවෙකුට නොපෙනෙන්න හෝටලෙන් පිටත් වුණේ කොහොමද? මෙන්න මේ වගේ ගැටලු රාශියක් මතුවන මොහොතක්. වහාම මේ ස්ථානයට පොලිසිය පැමිණියා. පොලිසිය විසින් සිදු කළ මූලික පරීක්ෂණ වලින් අනාවරණය වෙන්නේ ඕවන්ව ගැට ගහලා මේ විදියට දරුණු වද හිංසා පමුණලා තියෙනවා කියලා. ඒ වගේම ඕවන්ගේ ඇඳුම් පැළඳුම් සියල්ලම මේ වෙද්දි අතුරුදහන් වෙලයි තිබ්බේ. කාමරේ ආගන්තුක දෙයකට කියලා තිබ්බේ දල්වපු නැති සිගරට් එකකුයි කාන්තා කොණ්ඩ කට්ටකුයි. කාන්තා කොණ්ඩ කටුවක් කොහොමද දෙතෙන්ට ආවේ? පොලිසිය වහාම දුරකථන රිසීවරේ ඇඟිලි සලකුණු ලබා ගත්තා. එහි තිබුණේ වර්ග 3ක ඇඟිලි සලකුණු පමණයි. ඉන් දෙකක් අර රෝහල් සේවකයාගේ, අනිත් එක ඕවන්ගේ. ඒ වෙලාවේ කාමරයේ තිබ්බ අනෙක් ඇඟිලි සලකුණු සියල්ල ඊටාම සිහින් ඒවා. ඒ ඇඟිලි සලකුණු වල ස්වභාවය අනුව ඒවා කාන්තාවකගේ වීමට වැඩි ඉඩක් පැවතුණා. මේ ඔක්කොම අලකලංචි මැද්දේ ඕවන්ව රෝහල් ගත කෙරුණා. ඒ වෙලාවේ ඔහු අවසිහියෙන් මෙන් යමක් මුමුණන්නට වුණා. ඒක මහා පුදුමාකාර දෙයක්. ඔහු පැවසුවේ Taman නාන කාමරයේ වැටිලා පපුව සහ හිස පෙදෙස තුවාලෙට ලක් වුණා කියලයි. ඒ කියූ සැනින්ම කාටත් තේරුණා ඒකනම් පට්ටපල් බොරුවක් කියලා. ඒත් මේ වගේ බරපතල තත්වයකදී ඇයි මේ විදිහට බොරු කියන්නේ කියලා හැමෝම හිත ඉද්දී තත්වේ එන්නෙම බරපතල වුණා. මේ විදිහට කාලය ගත වෙලා ජනවාරි 4 වෙනිදා මධ්‍යම රාත්‍රිය වෙද්දී ඕවන් සදහටම ඇස් පියා ගන්නවා. ඒ නිකන් නෙවෙයි. ඇමරිකානු ඉතිහාසයේටම නොවිසඳුණු බරපතල අභිරහසක් එකතු කරමින්.
පොලිසිය වහාම බාහිර පරීක්ෂණ පටන් ගත්තා. නමුත් ඔවුන්ට ටිකක් හරි සතුටු වෙන්න පුළුවන් විදිහේ සාක්ෂියකට හමු වුණේ එකම එක දෙයක් විතරයි. ඒ තමයි මේ මරණය සිද්ධ වෙන්න කලින් රාත්‍රියේ. ඒ කියන්නේ ජනවාරි 3 වෙනිදා රෑ. එදා රොබර්ට් ලේන් කියන කැන්සාස් නගර සභා සේවකයා තමන්ගේ සේවා මුරේ ඉවර වෙලා ගෙදර යන ගමන් තමයි හිටියේ. ඔහු ඒ වෙලාවේ දකින්නේ ටිකක් විතර අසාමාන්‍ය දර්ශනයක්. ඒ තමයි කිසියම් පුද්ගලයෙක් තමන්ගේ යට කමිසය විතරක් ඇඳගෙන පාර දිගේ දුවගෙන යන්නේ. එදා ජනවාරියේ ඉතා සීතල දවසක් වුණ නිසා මේ රොබර්ට් ලේන් කියන පුද්ගලයා හිතන්න ගන්නවා මේ වගේ දුහුල් ඇඳුමක් ඇඳගෙන මේ වගේ කාලෙක පාරතට යන්න පුළුවන්ද? ඒ නිසා ඔහු මේ ගැන ටිකක් අවධානයෙන් සොයා බලනවා. එහෙම නිරීක්ෂණය කරද්දී රොබර්ට් ලේන්ට පේනවා මේ පුද්ගලයාගේ අතේ ඉතා විශාල කැපුමක් තියෙනවා. මේ වෙද්දී අර පුද්ගලයා ඉන්නේ හරිම වේදනාවෙන් ඒ වගේම කලබලයෙන් කියලා රොබර්ට් ලේන් දකිනවා. ඒ නිසාම ඔහු ඒ පුද්ගලයා වෙත දුවගෙන යනවා. දුවගෙන ගිහිල්ලා සුව දුක් විමසනවා. නමුත් මේ වෙලාවේ අර පුද්ගලයා ඔහුට ප්‍රතිචාර දක්වන්නේ ටිකක් අසභ්‍ය වචනකින් කිසියම් පුද්ගලයෙකුට බැනවදිමින්. ඒකේ අර්ථය ගත්තොත් එහෙම මම අරයකාව හෙට මරා දමනවා වැනි අදහසක් තමයි ඔහු කියලා තිබ්බේ. මේ මිනිස්සයාගේ තත්ත්වේ එච්චර හොඳ නෑ කියලා තේරුණ රොබර්ට් ලේන් ඉතා ඉක්මනින් ටැක්සියක් නවත්තලා ඔහුව පිටත් කර හරිනවා. මොහු ටැක්සියට නැග්ගකම පවසන්නේ ප්‍රෙසිඩන්ට්ස් හොටෙල් කියලා. මේ අනුව පොලිසිය රොබර්ට් ලේන්ට පෙන්වනවා රෝලන්ඩ් ටී ඕවන්ගේ ඡායාරූපයක්. එහිදී මේ මිනිස්සයා හඳුන ගන්නවා ඔව් මන් දැක්කේ යාව තමයි කියලා. මේත් එක්ක පොලිසිය හිතනවා ඔවුන්ට දැන් නම් මේ අභිරහස විසඳන්න පුළුවන් වෙයි කියලා. ඒත් වැඩේ කියන්නේ ඒක එහෙම උනේ නෑ. මිය යන වෙලාව වෙද්දී ඕවන් සතුව කිසිදු පන්නේ ලියවිල්ලක් තිබුණේ නෑ. කොටින්ම ඔහුගේ අනන්‍යතාවය තහවුරු කරගන්නවත් ලියවිල්ලක් මේ වෙද්දී ඔහු ළඟ තිබ්බේ නෑ. පොලිසිය වැඩිදුර පරීක්ෂණ කරගෙන යද්දී ඔවුන්ට හෙළි වෙනවා අර පුද්ගලයා ලබල් දීලා තින්නේ බොරු නමක් කියලා. ඔව් රෝලන්ඩ් ටී ඕවන් කියන්නේ බොරු නමක්. ඒ වගේම කිසිම කෙනෙක් ඔහු සොයාගෙන පැමිණිලා නෑ. මේ අනුව ඔහුගේ රූපේ පොලිසිය විසින් සියලු ජනමාධ්‍ය සහ පත්තරවලට ප්‍රසිද්ධ කරනවා. එතනදී එළිවෙන කාරණාව තමයි මොහු මේ විදියට විවිධ නම් වලින් විවිධ අවස්ථාවලදී පෙනී ඉඳලා තියෙනවා කියන එක. එතනින් එහාට කිසිම දෙයක් මේ පුද්ගලයා සම්බන්ධයෙන් හොයාගන්න බැරි වෙනවා. අවසානයේ කැන්සාස් සිටි බලධාරීන් මොහුගේ මෘතදේහය භූමි දානය කරන්න තීරණය කරනවා. මෙන්න මේ අවස්ථාව වෙද්දි තමයි ඊළඟට සිද්ධ වෙච්ච නොහිතපු කාරණාව වෙන්නේ. ඒ තමයි අනන්‍යතාවය සංගවාගත් පුද්ගලයෙක් විසින් මොහුගේ මේ මරණයේ සියලු වියදම් පියවන්න අවශ්‍ය මුදල් ලබා දෙනවා. ඒ අදාළ පුද්ගලයාගේ අනන්‍යතාවය තහවුරු කරගන්න පොලිසිය කොච්චර උත්සාහ කළත් ඒ කිසිම උත්සාහයකින් ඒ දේ කරන්න බැරි වෙනවා. ඒ සියලු උත්සාහයන් ව්‍යර්ථ වෙනවා. අවසානයේ ඔහු භූමිදානයට ලක් වෙන්නේ අර අපි දන්න කියන නම රෝලන්ඩ් ටී ඕවන් ඒ කියන නමින්මයි. මේ භූමිදානය සිද්ධ වෙන අවස්ථාවේ ඕවන්ගේ නමට පාර්සලයක් ලැබෙනවා. ඒ පාර්සලේ තියෙන්නේ මල් කලඹක්. ඒ මල් කලඹේ පුංචි කඩදාසියක් අමුණලා තියෙනවා. ඒ කඩදාසියේ තියෙන්නේ සදා ආදරණීය ලුසී වෙතින් කියලා. කවුද මේ ලුසී? මේ විදියට භූමිදානයෙන් පස්සේ අවුරුද්දක විතර කාලයක් ගත වුණා. 1936 එක්තරා දිනයක පොලිසිය වෙත හදිසියෙම එනවා එක්තරා කාන්තාවක්. ඇය ඇවිත් තමන්ගේ අතේ තියෙන පින්තූරයක් පොලිසියේ නිලධාරීන්ට පෙන්වනවා. තමන් රූබි ඕගල්ට්‍රී කියලා කෙනෙක් බවත් මේ පින්තූරයේ ඉන්නේ ආටමිස් ඕගල්ට්‍රී කියන තමන්ගේ පුතා බවත් පොලිසියට මේ කාන්තාව පවසනවා. ඒ විතරක් නෙවෙයි 1934 වසරේ ඉඳලා තමන්ගේ පුතා අතුරුදහන් කියලා එවකට ඔහු හිටියේ 17 වැනි වියේ කියලත් මෙය තව දුරටත් පොලිසියට අනාවරණය කරනවා. ඒ අනුව අවසානයේදී මේ තරුණයාගේ අනන්‍යතාවය යම් තාක් දුරකට තහවුරු වෙනවා. ඒත් වැඩේ කියන්නේ එතනින් එහාට සියලු දේවල් අදවනතුරු අභිරහසක් වෙනවා. ඔහුගේ කාමරයට ආපු අමුත්ත කවුද? උදේ පාන්දර අර සේවකයා දුරකථන රිසීවරය හදනකොට ඒ මිනිමරුවත් ඒ කාමරේ හිටියද? ඊට පස්සේ මේ පුද්ගලයා කොහොමද කාමරේ දොරට අගුළු දාලා පැනලා ගියේ? අවසානයේ මොහුගේ භූමිදානයට සල්ලි දැම්මේ කවුද? කාමරේ තිබ්බ අනෙක් ඇඟිලි සලකුණු වල අර තිබ්බ සිහින් ඇඟිලි සලකුණු ඒවයි භූමිදානයේ වෙලාවේ ඕවන් කියන නමට ආපු මල් කලඹේ ලියලා තිබ්බ අර ආදරණීය ලුසි අතර සම්බන්ධයක් තියෙනවද? ඒ කිසිවක් පවා අද වෙනතුරු හෙළිදරව් වෙලා නැහැ කිව්වොත් ඔබ පිළිගන්නවද? නමුත් ඔබට එය පිළිගන්නම් වෙනවා. ඔව් අදටත් ඇමරිකාවේ නොවිසිඳුණු අභිරහස් අතර ප්‍රමුඛතම අභිරහසක් තමයි මේ අපි කතා කරපු කාමර අංක 1046 කතාව.
කොටින්ම අපි කතා කරපු මේ කාමරංක 1046 අභිරහස් කතාවට මේ වෙද්දි අවුරුදු 91ක් ගෙවිලා ගිහිල්ලා. ඒ වගේම ඊට අදාළ වුණ කිසිවෙකුත් මේ වෙද්දි ජීවතුන් අතර නැහැ. අනේ නිසා තමයි මේ කියපු අභිරහස් කතාවත් ඇමරිකා එක්සත් ජනපදයේ විසඳුනේ නැති අභිරහස් ගොන්නට එකතු වෙන්නේ. අපි මේ කතා කරපු කරුණු අනුව මේ සිද්ධිය සම්බන්ධයෙන් ඔබට තියෙන නිගමන මොනවද? එහෙම නැත්නම් ඔබේ නිරීක්ෂණයන් මොනවද? හිත හිතින් දෙපා. දැම්මම පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් මේ වගේ රසබර හරබර තවත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක්. දිගටම Think Wide Media එක්ක රැඳී සිටින්න.